ඉතින් ඔන්න අදත් මම අලුත් රැකියා දැන්වීමක් පිළිබඳව තොරතුරු ඉදිරිපත් කරන්නයි යන්නේ. කොළඹ කොටස් හුවමාරුවේ කාර්යාල කාර්ය සහායක හා රියදුරු ඇබෑර්තු. ඔබට නවීන මෝටර් රථයක් පැදවීමේ අවුරුදු 5ක අවම පළපුරුද්දක් තියෙනවා නම්, එහෙමත් නැත්නම් කාර්යාල කාර්ය සහායක සේවයේ නියත වීමට කැමති නම් අදම අයදුම් කරන්න. අපි දැන් බලමු අයදුම් කිරීමට අවශ්‍ය සුදුසුකම් මොනවද කියලා. අපෝස සාමාන්‍ය පෙළ සමත් විය යුතුය. වයස අවුරුදු 40ට අඩු විය යුතුය. ඔබ අයදුම් කරන්නේ රියදුරු තනතුරට නම් වළංගු මෝටර් රථ බලපත්‍රයක් සහ අවම වශයෙන් අවුරුදු 5ක රියදුරු පළපුරුද්දක් තිබිය යුතුය. ඔබ අයදුම් කරන්නේ කාර්යාල කාර්ය සහායක තනතුරට නම් කාර්යාල කාර්ය සහායක සේවයේ වසරක හෝ දෙකක පළපුරුද්දක් තිබිය යුතුය. වගකීම් දැරීමේ හැකියාව සහ මනා යහපැවැත්මක් සහිත විය යුතුය. අපි දැන් බලමු මේ තනතුරු දෙකට අදාළ වගකීම් මොනවද කියලා. ආයතනයේ රියදුරු වශයෙන් පැවරී ඇති සියලු රාජකාරී කටයුතු වල නිරත වීම. දෛනිකව හුවමාරු වන ලිපි සහ අනිකුත් පාර්සල් නියමිත පරිදි අදාළ දෙපාර්තමේන්තු වෙත ලබා දීම සහ ලබා ගැනීමට කටයුතු කිරීම. බාහිර ආයතන වෙත ලබා දීමට ඇති කාර්යාල ලිපි ලේඛන නියමිත පරිදි අදාළ ස්ථානවලට භාර දීම හා භාර ගැනීමට කටයුතු කිරීම. කාර්යාලය තුළ ඇති අනෙකුත් කාර්යාලීය කටයුතු වලට සහාය දැක්වීම. මෙන්න මේ රාජකාරීන් තමයි ඔබට පැවරෙන්නේ. ඔබගේ අයදුම් පත්‍ර පහත සහන් ලිපිනයට හෝ careers@csc.lk විද්‍යුත් තැපැල් ලිපිනයට මාර්තු 14 වෙනිදාට පෙර යොමු කරන්න. ජ්‍යෙෂ්ඨ උපසභාපතිනි, මානව සම්පත්, කොළඹ කොටස් හුවමාරුව. අංක 41, බටහිර කොටස, ලෝක වෙළඳ මධ්‍යස්ථානය, කොළඹ 1. ඔබගේ පහසුව පිණිස අයදුම් පත්‍රයක ආකෘතියක් මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. එය ඩවුන්ලෝඩ් කර ගැනීමෙන් ඔබට පහසුවෙන් අයදුම්පත සකස් කළ හැක. මේ වීඩියෝ එක ඔබට ප්‍රයෝජනවත් නම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. රැඳී සිටියාට ස්තුතියි.